මේ ඇනිමේ සීසන් එක පට්ට. මං ඇනිමේ බලපු කාලේ දැකපු හොඳම ඇනිමේ සීසන් එක තමයි මේ. ගිය අවුරුද්දේ ආපු හැම ඇනිමේ එකක්ම එකතු කරන්ඩ ඒකේ තියෙන ක්වොලිටි එකට සමානයි මේ එක සීසන් එකේ එන ඇනිමේ ටික. Frieren, Hell's Paradise, Jujutsu Kaisen, Oshi no Ko, Golden Kamuy, Trigun, Fire Force මේ හැම ඇනිමේ එකම අලුත් සීසන් එකක් එනවා සහ මේවා එනකන් ගොඩක් කට්ටිය ඝන කාලයක් බලන් හිටියේ. So of course Fate එකේ අලුත් ඇනිමේ එකක් එනවා, Fate Strange Fake කියලා. සහ මං දන්නවා ගොඩක් කට්ටිය මේක ස්කිප් කරනවා කියලා, මොකද Fate මාරම කන්ෆියුසින් නිසා. ඒත් ප්ලීස් මේක බලන්න, මොකද මේක ඔයාට වෙන Fate anime බලන්න නැතුව බලන්න පුළුවන්. සහ holy shit මේක පට්ට. මේකේ පළවෙනි එපිසෝඩ් එක මාව පුදුම කරා. ඔයාලා අහනවා නම් මං මොකද්ද වැඩියෙන්ම හයිප් වෙලා ඉන්නේ කියලා. මං හිතුවේ මං වැඩියෙන්ම හයිප් වෙලා හිටියේ Frieren season 2 එකට කියලා. හැබැයි මං මේ සීසන් එක බලද්දි මට හම්බුණා මේ ෂෝ එක Journal with Witch කියලා. ඔයාලා දන්නේ නැත්නම් මේක වෙන්නේ බේසිකලි මේ කෙනා එයාගේ සහෝදරිය මැරුණාට පස්සේ එයාගේ දුවව හදාගන්න ගන්නවා. සහ ඒක ජෙනුයින්ලි මං කැමති ටයිප් එකේ ෂෝ එකක් සහ මට ඉවසිල්ලක් නෑ මේක බලනකන්. සහ මේක තමයි මං වැඩියෙන්ම හයිප් වෙලා ඉන්නේ මේ සීසන් එකේ. සහ of course in the clear moonlit dusk. මොකද ඒක කියුට් රොමෑන්ස් එකක් නිසා. And that's it.